ආයිබෝවන් අයන්ඩි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ YouTube videos series එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්කලා. කරන්නේ කීප දෙනෙක්ගේ ඉල්ලීමක් තිබ්බා මේ playlist ගැන වීඩියෝස් ටිකක් කරන්න. ඉතින් අද කතා කරන්නේ කොහොමද playlist එක name එක edit කරන්නේ, එහෙම නැත්නම් change කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලේ තියෙන subscribe button එක click කරලා channel එක subscribe කරන්න. ඒ වගේම තමයි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලා ඉක්මනටම බලා ගන්න අනිවාර්යයෙන්ම bell icon එක click කරලා තියාගන්න. ඉතින් මම ඔයාලට මගේ channel එකේ playlist ටික පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මම හදලා තියෙන playlist Google AdSense, memes, unbox, gossip, live stream, YouTube. එතකොට ඔයස් මේ වගේ මම හදපු playlist කීපයක් තියෙනවා. ඉතින් මෙතන YouTube කියලා playlist එකක් තියෙනවා. මම හදන්නේ මෙන්න මේ YouTube කියන playlist එකේ name එක change කරන්න. ඉතින් මම යනවා මගේ YouTube studio එකට. YouTube studio එකට තමයි ගිහිල්ලා තමයි අපිට මේක change කරගන්න පුළුවන්. එහෙම නැත්නම් customize ගිහින් option එකනොත් අපිට playlist එක edit කරගන්න පුළුවන් name එක. ඉතින් මේ වගේ YT studio එකට ගියපුවාම මේකේ තියෙනවා playlist කියලා option එකක්. ඉතින් මම playlist කියන option එක select කරනවා. ඉතින් මේ playlist කියන option එකට ගියුවාම මෙන්න මේ විදිහට අපි create කරලා තියෙන playlist ඔක්කොම මෙහෙම පල්ලෙයට අපට display වෙනවා. ඉතින් මෙතනින් මම අපි ඔයාලට කිව්වේ YouTube කියන name එකට තියෙන playlist එක edit කරනවා කියලා තමයි. ඉතින් මෙතන මේ cancel එක icon එකක් තියෙනවා, edit in YouTube කියලා පෙන්නනවා. ඉතින් මම මේක click කරනවා. එතකොට අලුත් screen එකකට YouTube කියන playlist එකේ screen එකට යනවා. ඉතින් මෙතනදී මේ තියෙන YouTube කියන playlist එකේ name එක ඊට පස්සේ playlist එකට අදාළව තියෙන videos ටික පෙන්නනවා. ඉතින් මෙතන හරි පොඩි දෙයක් කරන්න තියෙන්නේ මේකෙදි මේ YouTube එකෙන් මෙතන pencil එක icon එකක් තියෙන මේ edit title කියලා වෙලා message එකක් එනවා. ඉතින් මම මෙතන click කරනවා. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාලට කැමති name එක දෙන්න තමයි තියෙන්නේ. මම මේකට දෙනවා YouTube for beginners සිංහල කියලා මම මෙතන දෙනවා. ඊට පස්සේ මම මේක save කරනවා. ඉතින් save කරාට පස්සේ මේ playlist එකේ name එක එහෙම නැත්නම් title එක වෙනස් වෙනවා. YouTube for beginners සිංහල කියලා update වෙනවා. ඉතින් ඒක මෙච්චරයි කරන්න තියෙන්නේ. මෙතනදී අපේ YouTube playlist එකේ name එක change වෙනවා. ඉතින් අපි බලමු දැන් මේක අපේ playlist වලට ගිහිලි ඉවරලා name එක change වෙලාද කියලා. මම මේකට අපව මගේ YouTube studio එකට ගිහිල්ලා refresh කරනවා. හරි. දැන් එතකොට ඔයාලට පේනවා ඇති ඉස්සෙල්ලා කලින් තිබ්බ මෙතන YouTube කියලා විතරයි playlist එකේ name එක. ඉතින් දැන් YouTube for beginners සිංහල කියලා playlist එකේ title එක change වෙලා තියෙනවා. ඉතින් අද මම කතා කරේ YouTube playlist එක name එක change කරන්න කොහොමද කියලා. ඉතින් අදට ගෙනාවු වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comments කරන්න, ඒ වගේම තව කෙනෙක්ට බලන්න share කරන්න, ඒ වගේම අමතක නොකර subscribe කරන්න මගේ channel එක. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.